අයිබෝවන්. අද වීඩියෝ එකකින් අපි බලමු කොහොමද Python වලින් ඔයාගේ පළවෙනි ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ කියලා. මේකෙදි බොහොම බේසික් සරල ප්‍රෝග්‍රෑම් එකක් ලියන හැටි තමයි අපි බලන්නේ. මම මෙතනදී ඩෙස්ක්ටොප් එකේ මේ විදිහට ෆෝල්ඩර් එකක් හදා ගන්නවා. මම මේ ෆෝල්ඩර් එකට නම දෙන්නම් Python කියලාම. ඊට පස්සේ මේ ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා මම කරන්නේ මෙතනදී අලුත් ෆයිල් එකක් හදාගන්න එක. මම මේ විදිහට right click කරලා new වලට ගිහිල්ලා මේ text document එකක් මෙහෙම ගන්නම්. මෙතනදී තියෙනවා extension එකත් එක්ක තමයි මේකේ තියෙන්නේ. මම මෙතන extension එකත් එක්කම මේක සම්පූර්ණ select කරගෙන මම මේක වෙනස් කරගන්නම්. අපිට කැමති නමක් මේකට දෙන්න පුළුවන්. මම මේ විදිහට main කියලා දෙන්නම්. ඊට පස්සේ dot එක තියලා py කියලා Python file වල extension එක py කියන එක ඊට පස්සේ py කියලා දීලා මම මේක enter කරනවා. එතකොට මේ විදිහට අපෙන් අහනවා are you sure you want to change it කියලා. අපි ඒක yes දෙමු. දැන් මෙන්න Python file එක හදලා ඉවරයි. මෙන්න මේ Python file එක ඇතුලේ තමයි අපි edit කරන දේවල් එහෙම නැත්නම් type කරන දේවල් අපේ program එක ලියන්නේ. මම මේක මෙතනින් right click කරලා මේක open කරගන්නවා open with notepad කියන එකෙන්. අපිට මීට වැඩිය IDE පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මම මෙතනදී notepad එක තමයි පාවිච්චි කරන්නේ. මේ විදිහට මම maximize කරන්නම්. ඊට පස්සේ මෙතනින් මම font size එක පොඩ්ඩක් වැඩි කරන්නම්. එතකොට බලා ගන්න ලේසි හින්දා මේ වගේ ප්‍රමාණයක් දාන්නම්. හරි. මෙතනදී අපිට බොහොම ලේසියෙන් ලියා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි hello world කියන එක print කරලා බලමු. ඒ කියන්නේ මොන හරි දෙයක් print කරගන්නේ කොහොමද කියලා අපි ඉස්සර වෙලාම බලමු. මේකට පාවිච්චි කරන්න තියෙන්නේ print කියන keyword එක. print කියන keyword එක දාලා මේ විදිහට වරහනක් දැම්මා. ඊට පස්සේ වරහන මෙහෙම දැම්මා. ඊට පස්සේ වරහන ඇතුලේ මේ විදිහට quotation mark එක මේ විදිහට දා ගන්නවා. quotation එක mark ඇතුලේ අපි type කරගමු hello world කියලා. hello world මේ විදිහට type කරගත්තා. අපිට කරන්න තියෙන්නේ මේක save කරගන්න එක. file වලට ගිහිල්ලා මෙතනින් save කරගත්තා. දැන් අපේ program එක අපි ලියලා ඉවරයි. මේක දැන් run කරගන්න ඕනි. මේ print කරපු එක එහෙම නැත්නම් hello world කියන එක අපිට print කරලා බලා ගන්න ඕනි. ඒ නිසා මම මේකට කරනවා මේ folder එකටම ගිහිල්ලා folder එකේ මෙතන මම type කරනවා cmd කියලා. මේකෙන් සිද්ධ වෙන්නේ මේ folder එකේ location එකට මේ cmd කියන එක open වෙනවා. මම මේ විදිහට type කරලා මෙතන enter කරන්නම්. එතකොට මෙන්න බලන්න අපි ඉන්නේ desktop එකේ Python කියන folder එක ඇතුලේ. දැන් මම මෙතන මේකෙත් අපි මේ විදිහට size එක පොඩ්ඩක් font size එක වැඩි කරගමු. මේ විදිහට දෙන්න. හරි. මම මෙතනදී type කරන්නම් මේ විදිහට. අපිට මේක run කරගන්න ඕන නිසා මෙන්න මේ විදිහට තමයි command එක දෙන්න ඕනේ. Python කියලා මේ විදිහට type කරලා space එකක් තියලා අපේ file එකේ නම දෙන්න ඕනේ. අපි file එකේ නම දුන්නේ main කියලා. main.py. මේ විදිහට තියලා enter කරන්න. මෙන්න බලන්න hello world කියලා මේක print වුණා. අපිට ඕන නම් පුළුවන් මේක වෙනස් කරගන්න. අපි පොඩි වෙනසක් කරලා බලමු. මේක වෙනුවට අපි දාමු මෙන්න මේ විදිහට එකක්. welcome to Sri Lanka කියලා. මම මේක save කරන්නම්. save කරලා අපි ආයෙත් මේක run කරමු. මම මේ විදිහට type කරනවා python space main.py කියලා. enter කරාට පස්සේ welcome to Sri Lanka කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි සරලම ප්‍රෝග්‍රෑම් එකක් Python වලින් ලියන්න පටන් ගන්නෙ. ඉතින් අපි ඉස්සරහා වීඩියෝ වලදී බලමු කොහොමද Python වලින් තව ප්‍රෝග්‍රෑම් ලියන්නේ කියලා. ඉතින් දිගටම අපිත් එක්ක රැඳී ඉන්න. ඔයාලා හැමදෙනාටම සුබ දවසක්.